මේ හෙන්දේ චුංගු මප් එක. ඒ කියන්නේ ප්‍රධාන Hyundai ප්‍රධාන කම්පැනි ඉදි වෙලා තියෙනවා. එහෙම ගිහිල්ලා මේ අපි වැඩ ගන්න Mipo චොසන් එකේ නැවක් එළියට දාපු එක. මේ මේන් මේ ප්‍රධාන නගරයේ දියුණු වෙච්ච හැටි. ඊට පස්සේ 1980 වෙද්දී මේ Hyundai වාහන හදන එක කම්පැනි ෆොටෝ එකක් මේ 1980 වෙද්දී තිබිච්ච විදිය. මේ ඇවිල්ලා 1990 දශකයේ වෙද්දී දියුණු වෙච්ච විදිය තමයි මේ තියෙන්නේ. මේ උල්සන් ඔය අපි වැඩ කරන කම්පැනි. ඊට පස්සේ පල්පල් ඔලිම්පික් මේ 1988 පල්පල් කියන්නේ 88 කියන එක 88 ඔලිම්පික් උළෙල පැවැත්වුණේ කොරියාවේ. ඒකේ උල්සන් නගරය කේන්ද්‍ර කරගනිමින් පැවැත්වෙච්ච ක්‍රීඩාංගණයක් තමයි මේ. ඒක හදපු මේ ක්‍රීඩාංගණයේ ෆොටෝ එකක්. දැන් අපි යනකොට පෙන්නන්නම් ඔයාලා පල්ලෙහාට මේ 2000 වෙද්දී උල්සන් නගරේ දියුණු වෙච්ච හැටි. ඇත්තටම ලස්සනයි. බලන්න ගොඩක් දේවල් තියෙනවා. 2010 වෙද්දී මේ එක්ස්ප්‍රස් ට්‍රේන් ඔයගොල්ලෝ අහලා ඇති ජපානයේ shinkenshin කියලා දුම්රිය කියලා කියන්නේ ලෝකේ වේගවත්ම දුම්රිය කියලා කියන්නේ shinkenshin කියලා. ඒක බුලට් ට්‍රේන් කියලා කියනවා. මේ කොරියාවේ අපේ ඔය අපි ඉන්න උල්සන් වල ඉන්න සෝල් වලට වෙනකම් බුලට් ට්‍රේන් එකක් 2010 වෙද්දී පටන් අරන් තියෙනවා ඒගොල්ලෝ. ඒ ට්‍රේන් එක අපි ගිහිල්ලා තියෙනවා. බොහොම ලස්සන චාරිකාවක් ඒක. ආසයි යන්න. ප්ලේන් එකක යනවා වගේ තමයි. පැයට කිලෝමීටර් 300 ගානක වේගෙන් යනවා. එහෙම හිතා ගන්න බෑ. ඒක වැටෙනවා. අපි පස්සේ වෙලාවක ඕගොල්ලන්ට ඒ බුලට් ට්‍රේන් එකක යන වීඩියෝ එකක් දෙන්නම්. දැනට අපි මේක නවත්තලා අපි පල්ලෙහාට ගිහිල්ලා ආයි වීඩියෝ එක දිගට කරගෙන යන්න. ඔයාලට පේනවත් දන්නේ නැහැ. එහයින් පේන පාලම ඈතින් පේන පාලම මේ සයහාන් ගඟ. මේ ගඟේ ඉදි කරපු පාලම තමයි ඈතින් පේන්නේ. ওই පාලමේ විශේෂත්වය තමයි ලොකු පාලමක්. ওই පාලම යටින් නැව් එහා මෙහා යනවා. විශාල කාර් නැව් පවා යන්න පුළුවන්. ඕන කන්ටේනර් නැවක් ලොකු කන්ටේනර් 14000 නැව් යනවා. අපි දැකලා තියෙනවා. ලොකු නැවක් වුණා යන්න පුළුවන් විදිහට හදලා තියෙන පාලමක්. ඕක තමයි ඕකේ තියෙන විශේෂත්වය. ඉතින් ඊට මෙහාට එද්දී ඕගොල්ලන්ට පේනවත් දන්නේ නැහැ. HMD Hyundai Mipo dockyard එක. පේනවා. ඒක තමයි ඔය තියෙන්නේ ඕගොල්ලන්ට. ඒක තමයි ඔය සාමාන්‍ය නැව් හදන්නේ. Hyundai සමාගමේ මධ්‍ය ගණයේ නැව් හදන එක. පොඩිම නැව් නෙමෙයි. මධ්‍යස්ථ නැව්. මේකට පේන්නේ ඒක තමයි. ඊට ඈතින් පේන ඔයිල් කම්පැනි කොරියාවටම ඔයිල් තපයන මර්මස්ථානයක් කියලා කිව්වොත් හරි. මේ කියනවා මෙහි ඉඳන් ඔයිල් පම්ප් කරනවලු සෝල් වලට වෙනකම්. එස් ඔයිල් කියනවා. තව ඔයිල් කම්පැනි මම දන්න තරමින් එස් ඔයිල් එක තමයි තියෙන. තව කම්පැනියක් තියෙනවා. ඒක අපි නම හරියට දන්නේ නැහැ. කොමාරි මේක විශේෂම ස්ථානයක් තමයි කොරියාවේ. විශේෂ ආරක්ෂාවක් දීලා තියෙනවා මේ ප්‍රදේශ වලට. විශේෂයෙන් උතුරු කොරියාවෙන් වෙන්න පුළුවන් තර්ජන වලට මේගොල්ලෝ මේ හරියේ අපි ඔය අහලා තියෙන කොරියන් කට්ටිය කියන මිසයිල් පද්ධතියක් පවා මෙහි ඉදි කරලා තියෙනවා කියලා. අපි දන්නේ නැහැ ඒක කොහේ තියෙනවද කියලා. ඒවා කොරියන් හමුදාවේ කට්ටිය තමයි දන්නේ. හමුදාවේ කට්ටියගේ කටවල් වලින් කියවන ඒවා තමයි අපි දන්නේ. මේ වැදගත්ම උතුරු කොරියාවත් ඉලක්ක කරන වැදගත්ම ස්ථානයක් කියලා කියන ওই තෙල් පිරිපහදු කරන පිරිපහදු ස්ථාන. ඔය ඈතින් පේන්නේ ඈතට ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන්න පුළුවන්. ඈත දුම් යනවා පේන හැම තැනම. ඒ ඇවිල්ලා ඔයිල් රිෆයිරිං කරන තැන් තමයි. ඔයිල් පිරිපහදු කරලා බොර තෙල් පිරිපහදු කරලා ගන්න තැන් තමයි. ඔය ඈත පේන්නේ නැව් ඇවිල්ලා ජැටි. ඒ ජැටි වලට ඇවිල්ලා තමයි නවත්තන්නේ. නවත්තලා ඒ බොර තෙල් පම්ප කරලා ඒව පිරිපහදු කරලා බෙදන තැන. ඒක තමයි වැදගත්ම තැන.
බලලා හොඳයි නම් අපේ වීඩියෝ අපිට subscribe කරලා like එකක් දාලා share කරලා අපිට සහයෝගය දෙන්න කියලා කියනවා ඉතින්. Travel with 99